ඉන්නවනම් ඕ කැතර සින්දු කියන්න එපා. අහන් ඉන්නත් බෑ. සින්දුත් එපා වෙනවා. කුණේ ඕ කෑ ගහන්න එපානේ. සින්දුවක් කියනවා නම් කමක් නැහැ. සින්දු කනවා. අනිත් එක මම මේ කියන්නේ දැන් මේ තුන් දෙනා ළඟට වෙලා ඉන්නවා. තුන් දෙනා ඩිවයිස් තුනක්. සඳ අඳුරු වලාවයි. ඊයා කැත. මේ අනිත් එක්කෙනාගේ ඩිවයිස් එක. අර අනිත් එක්කෙනාගේ ඩිවයිස් එක. එක ළඟ ඉන්නේ ඒ වුණාට. එක ළඟ ඉන්නේ ලෝක තුනක. තුන් දෙනා ලෝක තුනක එක ළඟ ඉන්නේ. ඕක තමයි අද කාලේ සත්‍ය. ඕ සනාගේ සින්දු ඊයා. කෑ ගහන්න එපා සනගේ සින්දු ඇහෙන්න. කෑ ගහන්න එපා නේ සනතේ සින්දු ඇහෙන්න ලස්සන සින්දුව. එක ළඟ හිටියාට ලෝක තුනක ඉන්නවා. ඉතින් ඕක තමයි අර බබෙක් කියන්නේ මොකද්ද මල්ලි? සත්‍යයි අර සත්‍ය බොහොම කටුකයි. ආ ඒක මේකටත් ඉතින් හරියන්නේ නෑ. සත්‍ය බොහොම කටුකයි නෙමෙයි. ඕක තමයි සත්‍යයි ඉතින්. ළඟ හිටියට ළඟ නෑ. ළඟ හිටියට හැමෝම ඉන්නේ දුරක. මට විතරයි කිසි ඩිවයිස් එකක් නැතුව නිකන් වාඩි වෙලා ඉන්න උනේ. මගේ ඩිවයිස් එක මාත් නිකන් ඉන්නේ මාත් වීඩියෝ. ඔව් නෑ ඉතින් මම ඉතින් අනුන්ගේ වීඩියෝ කර කර ඉන්න වෙන ඉතින් වැඩක් තියෙන්නේ නෑ මටත් කරන්න..